ගැහුවද ගැහුවද කියලා අහන්න එපා. ගහන්නේ නෑ මම කෙල්ලොන්ට වද්ද. ඒ දැන් ෂෙහානි එක්ක මොන කියන්නේ කොහොමද උඹ කන්ටැක්ට් කරගත්තේ? නෑ, ඒ කියන්නේ කට්ටියට තියෙන ප්‍රශ්න මම මේ අහන්නේ. මට Instagram එකෙන් මම හිතන්නේ. ඔව් Instagram එක Instagram එක. මැසේජ් එකක් දැම්මා. හයි. මට මතක නෑ ඇත්තටම. අනේ අනේ අනේ. නෑ නෑ. මට මතක නෑ එයා මොකක් හරි දාලා මට ඇත්තටම මතක නෑ කොහොම හරි මගේ කන්ටෙන්ට් වල බලලා ඒ කන්ටෙන්ට් දැකලා එහෙම සීන් එකක් වුණේ. උඹේ ඇස් දෙකේ බොරුවක් තියෙනවා කියලා මට පේනවා. නෑ ඇත්තටම මං ඕනනම් අර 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 මහින මනමාල ගතියක් මං චෙක් කරන්නද ඕන? එපා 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 එපා. මේ නෑ නෑ. කොහොම හරි මාව කන්ටැක්ට් කරා ඊට පස්සේ අහලා තිබ්බා මේ ෂෙහානි උඹයි මේ ද කියලා. මගේ නෑ මගේ යාළුවෝ ඇහුවා. මං කිව්වා නෑ බං ඒක මේ කන්ටෙන්ට් දැන් මං තොපිට කිව්වම මම සිංගල් කියලා ෂෙහානි මායි මෙහෙම වෙනවද යකෝ? සිංගල් නම් සිංගල් ආ සිංගල් නම් ලව් කරන්න යන්නේ නෑ. මේ ඒක නෙමෙයි ඇහුවේ. ඔව් එහෙනම් නෑ නෑ. What the ෂෙහානිට කීයද? නෑ නෑ මචං ඒ කියන්නේ නෑ එහෙම නෙමෙයි අර අපේ මිනිස්සුන්ගේ තියෙනවා දැන් මොකද නෑ නෑ මොකද්ද අප්පා? අයියෝ ප්‍රශ්නේ මාරු කරමු. ඇයි උඹ ඒකට ඔච්චර මෙහා වෙන්නේ? ඇයි ඔච්චර? ඒ මනුස්සයා මාර හොඳ මනුස්සයෙක්. ඇයි උඹ ඕකට ඩෙස්පරේට් වෙන්නේ? මම ඩෙස්පරේට් නෑ. ඔය ඇස් දෙකේ ඩෙස්පරේෂන් එකක් තියෙනවා. What the hell? Whoa, whoa, calm down, calm down. නෑ නෑ. මේ මනුස්සයා මාර හොඳ මනුස්සයෙක්. ඒ කියන්නේ හම්බෙලා කතා කරත් එන පට්ට ඩවුන් ටු අර්ත් මනුස්සයෙක් ක්ෂණයක් එක. නෑ ඒ කියන්නේ මට ඕන උනේ දැන් අපි මිනිස්සු හැම වෙලේම හිතන් ඉන්නවා මේ කෑල්ලක්ව ඒ කියන්නේ කෙල්ලෙක් එක්ක හිටපුවාම කෙල්ලෙක් එක්ක වීඩියෝ එකක් දැම්මම අපි ඒක ලව් කියලා හරි නැත්නම් අපි සෙක්ස් කරා කියලා හරි හිතනවා. ගැහුවද ගැහුවද කියලා අහනවා. කෙල්ලෝ නරක වැඩ කරන්නේ ගහන්න. අන්න ඒකයි. අන්න ඒක ගහන්න ටීචර්ලා ළමයි වැරදි කරාම ගැහුවද ගැහුවද කියලා අහන්න එපා. ගහන්නේ නෑ මම කෙල්ලොන්ට වද්ද ගහන පිරිමි යකෝ උන් පිරිමි නෙමෙයි කෙල්ලොන්ට ගහනවා නම්. මොන නෑ ඒ.